ආයුබෝවන් ලංකා නිවස් 24 වෙත ඔබ සාදරයෙන් පිළිගන්න ලබනවා. මෙන්න තවත් විශේෂ ප්‍රවෘත්තියක්. දුප්පතුන්ටත් QR කෝඩ් එකක් දෙයි. දරිද්‍රතා රේඛාවට පහළින් ජීවත් වන පුද්ගලයන් සඳහා විවිධ වැඩසටහන් යටතේ සුබ සාධන පැකේජ් බෙදා හැරීම සඳහා සුදුසුකම් ලබන්නන් සහ පවුල් හඳුනා ගැනීම සඳහා රජය QR කේතයක් හඳුන්වා දෙන බව සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුවේ නිලධාරී වූ පවසති. ඉන්ධන බෙදා හැරීමේදී QR කේත ක්‍රමයක් සාර්ථකව ක්‍රියාත්මක වෙමින් පවතින අතර සමෘද්ධි වැඩිහිටි නිවාස ආබාධිත පුද්ගලයන් සහ වකුගඩු රෝග ආධාර වැනි සමාජ සුබසාධන වැඩසටහන් විධිමත් කිරීමටද එවැනි ක්‍රමයක් අනුගමනය කිරීමට නියමිතයි. දැනට පවතින ක්‍රමය වෙනුවට වඩාත් කාර්යක්ෂම හා විනිවිද පෙනෙන ක්‍රමයක් සහතික කිරීම මෙහි අරමුණ වී තිබේ. සමාජ සුබසාධන වැඩසටහන සඳහා ආයුධම් කරන අයගේ තොරතුරු සුබසාධන ප්‍රතිලාභ තොරතුරු නිලධාරීන්ට ලබා දී ඇති සබඳියක් හරහා පරිගණක ගත කර ආයුධම්කරුවන්ට QR කේතයක් ලබා දෙන බව ඔහු පැවසූහ. මෙම ක්‍රියාවලිය ඔක්තෝබර් 15 වෙනිදා ආරම්භ වේ. ශ්‍රේෂ්ඨ නිලධාරීන් ග්‍රාම නිලධාරී වසම් මටමින් ජංගම දුරකථන යෙදුමක් මගින් දත්ත එක්රැස් කිරීමෙන් පසු QR කේතය ඇතුළත් ලේඛනයක් ආයුධම්කරුට ලබා දීමට නියමිතයි. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රදර්ශනය කර ඇති නාම ලේඛනවලට අභියාචනා සහ විරුද්ධතා විභාග කිරීමට සහ එම තීරණය ප්‍රාදේශීය ලේකම්වරයාට හෝ මණ්ඩලයට දැනුම් දීමට මණ්ඩලය විසින් අභියාචනා කමිටු ඉදිරිපත් කරනු ඇත. අවසාන වශයෙන් ප්‍රතිලාභින්ගේ ලැයිස්තුව සුබසාධන ප්‍රතිලාභ මණ්ඩල ඉදිරිපත් කළ යුතු අතර එය අනුමත කර ලැයිස්තුව ප්‍රසිද්ධියට පත් කෙරේ. මෙම වැඩසටහන යටතේ පවුල් මිලියන 3.9% ආසන්න ප්‍රමාණයක් පැමිණෙනු ඇතැයි ගණන් බලා ඇත. එසන් පොත් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කරන්න.